ස්තූපය හමු වූ හැටි පුරා විද්‍යා කැණීම් කාල නිර්ණය ධාතු මංජුසා අභිලේඛන වත්මන් තත්ත්වය අප්‍රකට තොරතුරු රැසක් දේව්නි මෝරී ධාතු විස්තරය නමෝ බුද්ධාය. ඉන්දියාවේ ගුජරාට් ප්‍රාන්තයේ දේව්න මෝරී නම් ස්ථානයෙන් පුරාවිද්‍යා කැණීම් මගින් සොයාගන්නා ලද උතුම් ධාතුන් වහන්සේලා පිළිබඳව මේ දිනවල බොහෝ දෙනෙක් කතාබස් කරනවා. ඒ උතුම් ධාතුන් වහන්සේලා ශ්‍රී ලංකාවට වැඩමවීම සිදු කරන නිසා බොහෝ දෙනෙක් ශ්‍රද්ධාවෙන් වන්දනා කිරීමේ අපේක්ෂාවෙන් සිටින්නේ. නමුත් ඒ ධාතුන් වහන්සේලාගේ කතාන්දරය, ඒ දේව්න මෝරී ධාතු විස්තරය බොහෝ දෙනෙක් දන්නේ නැහැ. ඒ නිසා ඒ උතුම් ධාතුන් වහන්සේලාගේ විස්තරය ඔබත් සමග සාකච්ඡා කරන්නට අප කල්පනා කළා. මේ සාකච්ඡාවේදී ඒ උතුම් ධාතුන් වහන්සේලා සොයාගත් ආකාරය පිළිබඳව වසර දහස් ගණනකට පෙර ඒ උතුම් භූමියේ තැන්පත් වූ ආකාරය පිළිබඳව ඒ උතුම් ධාතුන් වහන්සේලා කුමන ධාතුන් වහන්සේලාද කියා පුරාවිද්‍යාත්මකව හඳුනා ගන්නා ආකාරය පිළිබඳව සහ සිත පහදවාගෙන ශ්‍රද්ධාවෙන් වන්දනා කරගෙන පින් රැස් කරන ආකාරය ගැන අප සාකච්ඡා කිරීමට අපේක්ෂා කරනවා. දේව්න මෝරී පිහිටා තිබෙන්නේ උතුරු ගුජරාටයේ අරවල්ලි දිස්ත්‍රික්කයේ සම්ලාජී නගරයට කිලෝමීටර 2ක් පමණ දුරින්. එය පැරණි බෞද්ධ විහාර සංකීර්ණයක්. මේ උතුම් විහාර සංකීර්ණය ක්‍රිස්තු වර්ෂ 3 වන සියවසත් 4 වන සියවසත් දක්වා ඈතට විහිදී යන අතීතයකින් යුක්තයි. එම ස්ථානයේ පිහිටීම පුරාණ විලඳ සහ ගැල් මාර්ග හා සම්බන්ධව පවතිනවා. මේ පෞරාණික ස්ථානය පිහිටා තිබෙන්නේ උතුරු ගුජරාටයේ අරවල්ලි දිස්ත්‍රික්කයේ කිලෝමීටර 16ක් දිගින් යුතු කිලෝමීටර 2ක් පළල සතර අතින් කඳු වලින් වට වූ නිම්නයක් තිබෙනවා. ඊ타ත්ම සුන්දර පරිසරයක පිහිටි මේ කඳු වලින් වට වූ නිම්නයේ මැදින් මෙෂ්වෝ ගංගාව ගලාගෙන යනවා. මේ මෙෂ්වෝ ගංගාව මේ නිම්නයෙන් ඉවතට බැස යන්නේ එම කඳු ඇටියේ බටහිර දෙසින් පිහිටි මීටර 150ක පමණ පළල ඇති කුඩා ඉඩකින්. අප මේ කතා කරන දේව්නි මෝරී පුරාවිද්‍යා ස්ථානය, ඒ පැරණි බෞද්ධ විහාර සංකීර්ණය පිහිටා තිබෙන්නේ ඒ සුන්දර පරිසරයෙන් යුතු නිම්නයේ 20 වන සියවසේ මුල් භාගයේ වන විට ශාම්ලාජී නගරය ක්‍රමයෙන් ජනාකීර්ණ වන්නට පටන් ගත්තා. අලුතෙන් ඇතිවන ජනාවාස ආදිය සමගින් ශාම්ලාජී නගරයේ ආශ්‍රිත ප්‍රදේශයේ ඊ타ත්ම දැඩි ජල හිඟයක් ඇතිවන්නට පටන් ගත්තා. මේ ජල හිඟයට විසඳුම් වශයෙන් ගුජරාට රජය තීරණය කළා මධ්‍යම ප්‍රමාණයේ ජලාශයක් ඉදි කරන්නට. ඕනේ සඳහා ශක්්‍යතා වාර්තා ලබා ගනිද්දී ඔවුන්ගේ අවධානය යොමු වුණේ දේව්නි මෝරී පුරාවිද්‍යා ස්ථානයේද පිහිටා ඇති ඒ සුන්දර නිම්නය. ඒ නිම්නය සතර අතින්ම කඳු වලින් වට වී තිබෙනා නිසා, ඒ වගේම ඒ නිම්නයේ මැදින්
මිශ්වෝ ගංගාව ගලා බසිනා නිසාත් ඒ කඳු වැටි අතර බටහිර දෙසට වන්නට මීටර් 150ක පමණ ඉතා කුඩා පරතරයකින් යුතු ස්ථානයකින් ඒ මිශ්වෝ ගංගාව එම නිම්නයෙන් බාහිරට ගමන් කරන නිසාත් මීටර් 150ක පමණ දිගින් යුතු බැම්මක් බැඳීමෙන් මධ්‍යම ප්‍රමාණයේ ජලාශයක් පහසුවෙන්ම නිර්මාණය කරගත හැකි බවට ගුජරාට ඉංජිනේරුවන් ගුජරාට රජයට යෝජනාවක් ඉදිරිපත් කළා. ඒ අනුව ඉතාමත්ම උග්‍රව පැවති ජලහිඟය නිසා 1950 දශකයේ වන විට එම වේල්ල ඉදිකොට එම නිම්නය ජලාශයක් බවට පත් කරන්නට ගුජරාට් රජය තීරණය කළා. නමුත් 1936 වර්ෂයේදී පී.ඒ. ඉනම්දාර් සිදු කළ වාර්තාගත කිරීම සහ ඉන්පසු ආචාර්ය එච්. ගොයෙට්ස් සහ ආචාර්ය යූ.පී. ෂා සිදු කළ පුරාවිද්‍යා ගවේෂණ මගින් මෙම දේවුනි මෝරි නිම්නයේ පුරාවිද්‍යා අවශේෂ විශාල ප්‍රමාණයක් තිබෙන බව වාර්තාගත කොට තිබූ නිසා ජලාශය තැනීමට පෙර එම භූමියේ මුදා ගැනීමේ කැණීමක් සහ පුරාවිද්‍යාත්මක වාර්තාකරණයක් සිදු කරන ලෙස වාරිමාර්ග දෙපාර්තමේන්තුව මගින් ගුජරාට් රජයට දැනුම් දෙනු ලැබුවා. ඒ අනුව මේ භාරදූර කර්තව්‍ය පැවරුණේ බරෝදාහි මහාරාජා සයාජිරාවු විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා අධ්‍යනාංශයටයි. එම විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා අධ්‍යනාංශයේ මහාචාර්ය බී. සුබ්බරාවෝ, ආචාර්ය ආර්.එන්. මෙහෙතා සහ ශ්‍රී එස්.එන්. චෞධරී ඇතුළු පුරාවිද්‍යාඥයන් කණ්ඩායම ඉතාමත්ම මැනවින් පළමුවෙන් සිදු කළ යුතු පුරාවිද්‍යා ගවේෂණය සිදු කරනු ලැබුවා. එම ගවේෂණය මගින් ඔවුන් එම ප්‍රදේශයේ පුරා පැතිරුණු පුරාවිද්‍යාත්මක සාධක සහිත ස්ථාන ගණනාවක් හඳුනා ගනු ලැබුවා. ඔබ තිරයේ දකින්නේ ඔවුන් එම ගවේෂණය මගින් හඳුනාගත් එම නිම්නය පුරා පැතිරී තිබෙන පුරාවිද්‍යා අවශේෂ සහිත ස්ථාන ඇතුළත් සිටියමයි. 1959 වර්ෂයේදී සිදු කළ මෙම පුරාවිද්‍යා ගවේෂණයේදී මෙම ගවේෂණ කණ්ඩායම දේවනි මෝරි නිම්නයේ තිබූ එක්තරා සුවිශේෂී ස්ථානයක් හඳුනා ගත්තා. හාත්පස පැරණි ගඩොල් විසිරී ගිය අඩි 120ක් පමණ අරයක් ඇති අඩි 40ක් පමණ උස ඇති අර්ධ කේතු ආකාර කඳු ගැටයක් බඳු මෙම ස්ථානය ප්‍රදේශවාසීන් හැඳින්වූයේ බෝජ් රාජානෝ ටෙක්රෝ හෙවත් බෝජ් රජුගේ කඳු ගැටය නමින්. 1960 දශකයේ වනතුරුම සියවස් ගණනක් පුරා ප්‍රදේශවාසීන් තමන්ගේ නිවාස ආදී ඉදි කරද්දී ඉදිකිරීම් ද්‍රව්‍ය වශයෙන් මේ ස්ථානයෙන් ගඩොල් ගෙන ගොස් තිබුණා. ඒ අයුරින් ප්‍රදේශවාසීන් සියවස් ගණනක් පුරා විවිධ අවස්ථාවලදී එම ස්ථානයෙන් ගඩොල් ගෙන ගොස් තිබුණත් මේ කඳු ගැටයක් බඳු ස්ථානය ඉතාමත්ම හොඳින් ආරක්ෂා වී තිබුණා. ඒ වගේම ඒ ස්ථානයේ වටා තවත් එබඳු කුඩා කඳු ගැට බඳු ගඩොල් විසිරී ගිය ස්ථාන දක්නට ලැබුණා. සාමාන්‍යයෙන් පුරාවිද්‍යාත්මක කැණීම් සිදු කිරීමේදී හේතුවකින් තොරව නිසි සැලසුමකින් තොරව පුරාවිද්‍යාත්මක කැණීම් සිදු කරන්නේ නැහැ. පුරාවිද්‍යාත්මක කැණීම් සිදු කරන විවිධ අවස්ථා තිබෙනවා. ඒ අවස්ථා අතර එක් සුවිශේෂී අවස්ථාවක් රෙස්කියු එක්ස්කවේෂන් හෙවත් ගලවා ගැනීමේ කැණීම් ලෙස හඳුන්වනවා. විශේෂයෙන් මේ ආකාරයෙන් ජලාශාදී ඉදිකිරීමේදී හෝ වෙනත් කුමන හෝ සංවර්ධන කටයුත්තක් නිසා යම් පුරාවිද්‍යාත්මක වටිනාකම් සහිත ප්‍රදේශයක් යම් ආකාරයකින්
විනාශ වනවා නම් හෝ යම් ආකාරයකින් යටවී යෑමක් සිදු වෙනවා නම් ඉබඳු අවස්ථාවලදී එම පුරාවිද්‍යා වටිනාකම් මතුකොට ගැනීම පිණිස මේ ආකාරයේ ගලවා ගැනීමේ කැණීම් සිදු කරනු ලබනවා. එය ඊ타ත්ම වටිනා ස්ථානයක් නම් තිබෙන කාලපරාසයත් සමග එය එම ස්ථානයෙන් ගලවා වෙනත් ස්ථානයක ස්ථාපනය කිරීම පවා පුරාවිද්‍යාත්මක සංරක්ෂණ කටයුතු වලදී සිදු කරනවා. ඒට හොඳම උදාහරණය 1980 දශකයේ ශ්‍රී ලංකාවේ මාතලේ දිස්ත්‍රික්කයේ බෝවතැන්න ජලාශය ඉදිකිරීමේදී ඉහළ යන ජල මට්ටම නිසා යටවීමට නියමිතව තිබුණු නාලන්දා ගෙඩිගය එම ස්ථානයෙන් නිසි ක්‍රමවේද අනුගමනය කරමින් ගලවා වඩා උස් භූමියක යලි ප්‍රතිස්ථාපනය කිරීමේ සංරක්ෂණ සැලසුමයි. ඔබ අද දකින නාලන්දා ගෙඩිගය ඒ ආකාරයෙන් එහි මුල් ස්ථානයෙන් විතැන් කොට වඩා ආරක්ෂිත උස් භූමියක නිසි සංරක්ෂණ ක්‍රමවේද මත ස්ථාපනය කරන ලද පුරාවිද්‍යාත්මක ස්මාරකයක්. දේවනි මෝරි ප්‍රදේශයේ මේ බෝජ් රාජානෝ ටෙක්රෝ හෙවත් බෝජ් රජුගේ කඳුගැටේ නම් ඒ පුරාවිද්‍යාත්මක වටිනාකම් සහිත ගොඩැල්ල ඉබඳු ගලවා ගැනීමේ කැණීමක් සිදු කිරීම පිණිස සුදුසු බව එම පුරාවිද්‍යාඥයන් කණ්ඩායම තීරණය කළා. ඒ අනුව 1959 වර්ෂයේ සිට 1965 වර්ෂය දක්වා මෙම ගොඩැල්ල ආශ්‍රිත ප්‍රදේශයේ පුරාවිද්‍යා කැණීම් සිදු කිරීම එම විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා අධ්‍යයන අංශය මගින් සිදු කරන්නට වුණා. එහිදී එම විශාල පස් ගොඩැල්ලක්සේ දර්ශනය වුණේ ස්තූපයක් බවත් ඊට ආසන්නයෙන් ඇති තවත් කුඩා ගොඩැලි විහාර බවත් ඔවුන් හඳුනාගත්තා. ඒ අනුව පළමුව ස්තූපයේ ඉන් අනතුරුව ඒ ආශ්‍රිත විහාර සංකීර්ණයේ කැණීම් සිදු කිරීමට ඔවුන් සැලසුම් කළා. ඔබ දැන් තිරේ දකින්නේ එම පුරාවිද්‍යාඥයන් කණ්ඩායම එම කැණීම සිදු කිරීමට පෙර එම කැණීම සිදු කරන ආකාරය පිළිබඳව සකසන ලද සැලැස්මයි. ඒ ආකාරයෙන් ගඩොල් පාදාගෙන එම ස්තූප ගොඩැල්ලේ වයඹ දිග කාර්තුවේ කැණීම් ආරම්භ කළා. ඒත් සමගම ස්තූප මධ්‍යයේ සිට පහළට කැණීමක්ද සිදු කළා. ස්තූපයේ මධ්‍යයේ සිට පහළට සිදු කළ කැණීමේදී සිලින්ඩරාකාර ශෛලමය මංජුසා දෙකක් කාසි පිර වූ මැටි භාජනයක් සහ ටෙරාකොටා බුදු පිළිම වහන්සේලා 8 නමක් සොයාගනු ලැබුවා. මෙම මානව කෘති මෙම පුරාවිද්‍යාත්මක කැණීමේදී හමු වුණේ එම ගර්භයේ විවිධ මට්ටම් වල විවිධ සන්දර්භ වලට අදාළවයි. එයින් පහළින්ම පිහිටා තිබුණේ අංක 1 මංජුසාවයි. මෙම මංජුසාව කොළ පැහැයට හුරු ක්ලෝරයිඩ් ශිෂ්ට් පාෂාණයෙන් නිමවා තිබෙන සෙන්ටිමීටර 12ක් පමණ උස ඇති ඉහළදී සෙන්ටිමීටර 1.5ක පමණ ඝනකමක් ඇති ශිලින්ඩරාකාර මංජුසාවක්. නියන් පහරවල සලකුණු එහි ඇතුළත හා පිටත දක්නට ලැබෙනවා. එය මැනවින් නිමකොට නැති ස්වභාවයක් පෙන්눔 කළත් එහි පියන ඊ타ත්ම හොඳින් නිර්මාණය කොට තිබෙනවා. එය හමුවන විට තිබූ ආකාරය දැන් ඔබට තිරේ දිස්වනවා. ස්තූපයේ මැද්දේ ගඩොල් අතර තැන්පත් කොට තිබූ මෙම මංජුසාව හාත්පස් කළු පාට මැටි තිබෙන ආකාරය දක්නට ලැබෙනවා. එය හමුවන විට එහි පියන කැබලි වී තිබුණා. එම අංක 1 මංජුසාව මැටි භාජනයක් තුලයි පිහිටා තිබුණේ. එය එම මංජුසාව හමු ආකාරයේ පිළිබඳව අඳින ලද සැලැස්මේ ඒ වගේම
එම මංජුසාව හමුවන විට තිබූ ආකාරය පෙන්වන ඡායාරූපයේ ඊ타ත්ම මෙනවින් හඳුනා ගන්නට පුළුවන්. ඊ타ත්ම ප්‍රවේශමෙන් එම පුරාවිද්‍යාඥයන් කණ්ඩායම එම මැටි බඳුන සහ ඒ තුල ඇති අංක 1 සෛලමය මංජුසාව එම ස්ථානයෙන් ඉවත් කරගනු ලැබුවා. එහිදී එම මංජුසාව තිබූ මැටි භාජනය හමුවන විටම කැබලි වලට කැඩී ගොසිනුයි තිබුණේ. මේ පුරාවිද්‍යාඥයන් කණ්ඩායම එම මැටි බඳුන නැවතත් එකිනෙක එම කොටස් සම්බන්ධ කොට පෙර තිබූ පරිද්දෙන් සකස් කළා. එම අංක 1 මංජුසාව ප්‍රවේශමෙන් විවෘත කළ විට එහි අලු පුරවා තිබුණා. එහි පියන කැබලි කිහිපයකට කැඩී ගොස් තිබුණ නිසා එම බඳුන තුළට එම මංජුසාව වටා තිබූ කළු පැහැති මැටි ස්වල්පයක් ඇතුළට කාන්දු වී තිබුණා. මෙම ස්තූප කැණීමෙන් සොයාගත් මානව කෘති අතර වඩාත්ම වැදගත් සොයා ගැනීම උනේ අංක 2 මංජුසාවයි. එම අංක 2 මංජුසාවත් කොළ පැහැයට හුරු ශිෂ්ට පාෂාණයෙන් නිමවා තිබුණා. එය කොටස් 3කින් යුතු වන ආකාරයටයි නිමවා තිබුණේ. ඉන්දීය රජය සහ ශ්‍රී ලංකා රජය එක් වී ශ්‍රී ලංකාවට වැඩමවීම සිදු කරන්නේ මේ අංක 2 මංජුසාවයි. එය කොටස් 3කින් යුක්තව නිමවා තිබුණා. ඒ පියනේ අල්ලුව, පියන සහ මංජුසාවේ යට කොටස වශයෙන්. පියනේ අල්ලුව අඟල් 0.65ක් උස ඇති, අඟල් 1.1ක් විස්කම්බය ඇති වටකුරු ඌවක් වන අතර එය පියනේ මැද පිහිටි සිදුරට සවිවන කොටස සතරැස් ආකාරයෙන් නිර්මාණය කොට තිබුණා. එම සතරැස් කොටසේ එක් මුහුණතක පළල අඟල් 0.5ක් පමණ වුණා. අල්ලුවෙන් අල්ලා පියන කරකැවීමේදී එය පියනට සවිවී තිබීමේ උපක්‍රමයක් ලෙස මෙසේ යට කොටස සතරැස්ව සකසා තිබෙනවා. මෙම මංජුසාවේ දෙවන කොටස වන එහි පියන අඟල් 6.7ක් විස්කම්බයකින් යුතු වන අතර අඟල් 1.05ක උසින් සහ අඟල් 0.75ක ඝනකමින් යුක්තව වෘත්තාකාර හැඩයෙන් යුක්තව නිර්මාණය කොට තිබෙනවා. මේ පියන කරකැවීමෙන් මංජුසාවේ බඳට හොඳින් සවිවන ආකාරයට ශක්තිමත්ව නිමවා තිබෙනවා. මෙම මංජුසාවේ පියනේ මතු පිට සහ ඇතුළත දෙපැත්තේම බටහිර වර්ගයට අයත් දකුණු බ්‍රාහ්මී අක්ෂර ලියා තිබෙනවා. මෙම අංක 2 මංජුසාවේ තුන්වන කොටස වන යට කොටස අඟල් 6.8ක විස්කම්බයකින් යුතු සිලින්ඩරාකාර හැඩයකින් යුක්තයි. එය අඟල් 2.6ක් උස වන අතර අඟල් 0.4ක ඝනකමකින් යුක්ත වනවා. මෙම අංක 2 මංජුසාවද හමු වුණේ ගඩොල් අතර තිබූ මැටි භාජනයක් ඇතුළත තැන්පත් කොට තිබියදී. එය හමු අවස්ථාවේදී තිබූ ආකාරය දැන් ඔබට තිරයේ දර්ශනය වනවා. මෙම අංක 2 මංජුසාවේ පියනේ බටහිර වර්ගයේ දකුණු බ්‍රාහ්මී අක්ෂරයෙන් රචනා කොට ඇති අභිලේඛනයේ ඇතුළත් වන්නේ පටිච්ච සමුප්පාද ධර්මයයි. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පටිච්ච සමුප්පාද ධර්මය පාලි සූත්‍ර දේශනාවල දේශනා කොට ඇති ආකාරයෙන්ම ඒවං මේ සුතං ආදී වශයෙන් ආරම්භ වී ඒ පටිච්ච සමුප්පාදය
දේශනා කිරීම දක්වාම වන කොටස. පටිච්ච සමුප්පාද ධර්මයේ දේශනා කිරීමෙන් පසුව භික්ෂුන් වහන්සේලා ඒ සතුටින් යුක්තව පිළිගත් බවට වන කොටස දක්වාම එහි කරුණු ඇතුළත් කොට තිබෙනවා. එය පාලි භාෂාවෙන් රචනා වී තිබෙන්නේ. බුදුදහමේ හරය ලෙස පෙන්වා දිය හැකි පටිච්ච සමුප්පාද ධර්මය එම මංජුසාවේ පියනෙහි එනම් එම මංජුසාවේ ඉහළින්ම තැන්පත් වී ඇති ආකාරයට එකල වාසය කළ ඒ මේ ධාතු නිදානේ සිදු කළ ඒ පින්වන්ත පිරිස සටහන් කොට තිබෙනවා. එම මංජුසාවේ යට කොටසේ මතුපිට පෘෂ්ඨයේ සහ අඩියේ ඇති අභිලේඛනයත් ඉතාමත්ම වැදගත්. මෙම චෛත්‍ය කර්මාන්තය පිළිබඳවත් ඒ වගේම මෙම මංජුසාව තැනවීම පිළිබඳවත් මෙම මංජුසාව තැන්පත් කිරීම පිළිබඳවත් මෙම ස්තූප කර්මාන්තය සිදු වූ මෙම මංජුසාව තුල ධාතු නිදානේ සිදු කළ කාලය පිළිබඳවත් නිශ්චිතව සඳහන් කරමින් එම අභිලේඛනයේ සටහන් කොට තිබෙනවා. එය බටහිර වර්ගයේ දකුණු බ්‍රාහ්මී අක්ෂරයෙන් සංස්කෘත භාෂාවෙනුයි රචනා කොට තිබෙන්නේ. සංස්කෘත ගාථා 6ක් වශයෙන් අපට එම අභිලේඛනය කියවිය හැකියි. ඒ පළවෙනි ගාථා රත්නය භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ උදෙසා සිදු කරන නමස්කාරයක් ලෙසයි සටහන් කොට තිබෙන්නේ. සර්වඥයන් වහන්සේට නමස්කාර වේවා. ජනයාට අනුකම්පා ඇති කරුණාව දරන ප්‍රඥාවෙන් ප්‍රභාවත් වූ පරවාද නැමැති අඳුර දුරු කළ සූර්යා බඳු සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා යන අදහස එම ගාථා රත්නය තුල තිබෙනවා. ඉන් පසුව ඇති ගාථා 5 තුල මෙම චෛත්‍ය කර්මාන්තය පිළිබඳවත් මෙම ධාතු නිදානේ සිදු වූ ආකාරය පිළිබඳවත් මෙහි නිදන් වන්නේ කුමන ධාතුන් වහන්සේලාද යන්න පිළිබඳවත් ඒ වගේම එම ධාතු නිදානේ සිදු වූ කාලය පිළිබඳවත් ඉතා වටිනා තොරතුරු ඇතුළත් වෙනවා. එහි මෙම ස්තූපය මහා ස්තූපයක් ලෙස සටහන් කොට තිබෙනවා. ඒ අනුව මෙම මහා ස්තූපය තනවා ධාතු නිදානේ සිදු කිරීම ශ්‍රී රුද්‍රසේන රජුගේ රාජ්‍ය සමයේ උදා වූ කතික රජවරුන්ගේ 127 වන වර්ෂයේ භද්‍රපාදයේ 5 වන දිනයේදී සිදු කොට තිබෙනවා. සියලු ජනයාට අනුග්‍රහ කැමැති ශාක්‍ය භික්ෂූන් දෙනමක් වූ අග්නිවර්මන් සහ සුදර්ශන නම් හිමිවරුන් මෙම ස්තූපය ඉදිකළ බවත් පාශාන්තික සහ පද්ද යන ශාක්‍ය භික්ෂූන් දෙනම එම චෛත්‍ය කර්මාන්තයට උපදේශකත්වයේ දරූ බවත් සේනගේ පුත් වූ වරාහ විසින් මෙම අලංකාර ශෛලමය මංජුසාව තැනූ බවත් දසබලයන් වහන්සේගේ ශාරීරික ධාතුන්ට විවේක ස්ථානයක් වූ මෙම මංජුසාව මෙම ස්තූපේ පාදමෙහි පිහිටවන ලද බවත් සුගතයන් වහන්සේ කෙරෙහි චිත්ත ප්‍රසාදේ පතමින් මහාසේන භික්ෂුව ධර්මයේ සහ සංඝයාගේ සමෘද්ධිය කැමැතිව මෙම වටකුරු මංජුසාව තැනවීමට ඇනවුම් කළ බවත් මෙම අභිලේඛනයේ වැඩිදුරටත් සඳහන් වනවා. මෙම අභිලේඛනයේ ඇතුළත් එක්තරා පාඨයක් අපට මෙහිදී ඊටා වැදගත් වනවා. දසබල නිලය ලෙස සටහන් කොට ඇති එම පාඨය අභිලේඛනඥයන් විසින් පරිවර්තනය කොට ඇත්තේ the resting place for the relics of the one endowed with the 10 powers ලෙසයි. එනම් දසබලයන් වහන්සේගේ ශාරීරික ධාතුන්ට විවේක ස්ථානයක් වූ ලෙසයි. මේ දසබල ශරීර නිලය යන පාඨයේ හමුවන දසබල යන වදන භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට පර්යාය පදයක්. දසබල සමන්නාගතෝ භික්කවේ තථාගතෝ ආදී වශයෙන් මේ දසබල නම් වචනය දසබල සූත්‍රය, ဒုတိ ය දසබල සූත්‍රය ආදී තේරවාද පාලි ත්‍රිපිටකයේ එන සූත්‍ර දේශනාවල
අපට නිරන්තරයෙන් හමුවන වචනයක්. ඒ අනුව බලන කල මෙම ධාතු මංජුසාව තනා තිබෙන්නේ දස බල වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාරීරික ධාතුන් වහන්සේලාට විවේක ස්ථානයක් ලෙස එම උතුම් සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් කරනු පිණිසයි. ඉන්දියා රජයත් ශ්‍රී ලංකා රජයත් මුල් වී ලංකාවට වඩමවා තිබෙන්නේ මෙම උතුම් මංජුසාවේ තැන්පත්ව තිබූ දස බලයන් වහන්සේගේ ශාරීරික ධාතුන් වහන්සේලා ලෙස සටහන් කොට තිබූ ඒ උතුම් ධාතුන් වහන්සේලායි. ඒ නිසා මේ අපට ලැබෙන දුර්ලභ අවස්ථාවේදී ඊ타ත්ම ශ්‍රද්ධාවෙන් යුක්තව ඒ උතුම් ධාතුන් වහන්සේලා බැහැදක මහත් ශ්‍රද්ධාව උපදවාගෙන තථාගත බුදුරජාණන් වහන්සේට වන්දනා කරනවා කියන අදහසින් යුක්තව වන්දනා කොට බොහෝ පින්ඵල නෙලා ගැනීමට අප සියලු දෙනාටම අවස්ථාව උදා වී තිබෙනවා. මෙම ධාතු නිදානයේ සිදු කාලය පිළිබඳවත් අවධානය යොමු කිරීම වැදගත්. ඒ සඳහා මේ ධාතු මංජුසාවේ පහළ කොටසේ ඇතුළත් එම අභිලේඛනයේ සඳහන් කරුණු අපට ඉතා වැදගත් වනවා. එහි කතික රජවරුන්ගේ 127 වන වර්ෂය පිළිබඳවත් ඊට සමකාලීනව සිටි ශ්‍රී රුද්‍රසේන නම් රජෙකු ගැනත් සඳහන් වනවා. මෙම ප්‍රදේශයේ ඉතිහාසය ඓතිහාසික පුරාවිද්‍යාත්මක සාධක, නානක විද්‍යාත්මක සාධක සහ පුරා අක්ෂර විද්‍යාත්මක සාධක සලකා බැලීමේදී මෙම ප්‍රදේශයේ පාලනය කළ රුද්‍රසේන නමින් යුතු බටහිර ශත්‍රප රජවරුන් සිව් දෙනෙක් පිළිබඳ කරුණු අනාවරණය කරගත හැකි. මේ බටහිර ශස්ත්‍රප පාලකයන් බටහිර ඉන්දියාවත් ඒ වගේම මධ්‍ය ඉන්දියාවේ ඇතැම් ප්‍රදේශත් පාලනය කළා. ඒට වර්තමාන ඉන්දියාවේ සින්ද්, ගුජරාට්, මහාරාෂ්ට්‍ර, රාජස්ථාන් සහ මධ්‍ය ප්‍රදේශයේ ඇතැම් කොටස් ඇතුළත් වනවා. මෙම බටහිර ශස්ත්‍රප රාජවංශය ක්‍රිස්තු වර්ෂ 35 සිට ක්‍රිස්තු වර්ෂ 415 දක්වා ඉන්දියාවේ බටහිර ප්‍රදේශය සහ මධ්‍ය ඉන්දියාවේ ඇතැම් කොටස් මේ ආකාරයෙන් පාලනය කරද්දී ඉන්දියාවේ උතුරු ප්‍රදේශය ඒට සමකාලීනව කුෂාන පාලනයට නතු වී තිබුණා. ඒ වගේම ඉන්දියාවේ මධ්‍ය ප්‍රදේශය සතවාහන පාලනයට නතු වී තිබුණා. ඔවුන්ට බටහිර ශස්ත්‍රපයන් කියන්නේ තවත් ශස්ත්‍රප වංශික රාජ පරම්පරාවක් ක්‍රිස්තු වර්ෂ දෙවන සියවස දක්වා පංජාබය සහ මතුරාව ආශ්‍රිත ප්‍රදේශය පාලනය කළ නිසායි. ඔවුන්ව හැඳින්වුවේ උතුරු ශස්ත්‍රපයන් නමින්. ක්‍රිස්තු වර්ෂ දෙවන සතවර්ෂයේදී පමණ සතවාහන රාජවංශයේ ගෞතමී පුත්‍ර සතකර්ණී රජතුමා මේ බටහිර ශස්ත්‍රපයන්ගේ ප්‍රදේශයට පහර එල්ල කිරීමත් සමග බටහිර ශස්ත්‍රප රාජධානි ප්‍රදේශය ක්‍රමයෙන් දුර්වල වන්නට පටන් ගත්තා. එම ප්‍රහාරයන්ගෙන් පසුව බටහිර ශස්ත්‍රපයන් යළිත් නැගී සිටියත් ක්‍රිස්තු වර්ෂ 4 වන සියවසේදී ගුප්ත අධිරාජ්‍යයේ දෙවන චන්ද්‍රගුප්ත රජතුමා විසින් සිදු කළ ප්‍රහාර හමුවේ බටහිර ශස්ත්‍රප රාජධානිය සහ එම රාජවංශය මුළුමනින්ම අවසන් වනවා. මේ ආකාරයට රුද්‍රසේන නමින් යුතු රජවරුන් හමුවන්නේ බටහිර ශස්ත්‍රප රාජවංශය නිසා මෙම අභිලේඛනයේ සඳහන් ආකාරයට ශ්‍රී රුද්‍රසේන රජුගේ කාලයේ මේ ධාතු නිදානය සිදු කළ බවට දැක්වෙන සඳහනට අනුව මෙම ධාතු නිදානය කිරීමේ සිදුවීම ඒ අනුව ක්‍රිස්තු වර්ෂ 35 සිට ක්‍රිස්තු වර්ෂ 415 දක්වා බටහිර ශස්ත්‍රප රාජවංශය සක්‍රීයව පාලනයේ නියුතු කාලයේදී සිදු වූ බව අපට අනුමාන කළ හැකියි.
මීළඟට අප සොයාගත යුතු වන්නේ මේ කාල සීමාව තුළ එනම් ක්‍රිස්තු වර්ෂ 35 සිට ක්‍රිස්තු වර්ෂ 415 දක්වා මේ ප්‍රදේශයේ පාලනය කළ බටහිර ශස්ත්‍රප රජවරු අතර සිටි රුද්‍රසේන රජවරු 4 දෙනාගෙන් කුමන රුද්‍රසේන රජුගේ කාලයේ මෙම ධාතු නිදානය සිදුවන්නට ඇද්ද යන කාරණයයි. එහිදී කීර්තිමත් ඉන්දියානු පුරාක්ෂර වේදිකයෙකු වන ඩී.සී. සිර්කාර් මෙම අභිලේඛනයේ සඳහන් කතික රජවරුන්ගේ 127 වන වර්ෂය යන පාඨය ඔහුගේ අවධානයට යොමු කරනවා. එහිදී ඔහු මෙම කතික රජවරුන්ගේ වර්ෂ යනුවෙන් සඳහන් වන කොටස සක රාජ වර්ෂ ක්‍රමයට අනුරූප කරනවා. සක වර්ෂ ක්‍රමය ඉන්දියානු උපමහද්වීපයේ පැවති වර්ෂ සටහන් කිරීමේ පුරාණ ක්‍රමයක්. එහිදී ආරම්භක වර්ෂය ලෙස සලකන්නේ ක්‍රිස්තු වර්ෂ 78 වන වර්ෂයයි. ඒ අනුව සක වර්ෂ ක්‍රමයෙන් සඳහන් යම් වර්ෂයක් අප දැන් භාවිතා කරන විවහාර වර්ෂයට එනම් ක්‍රිස්තු වර්ෂයට හරවා ගැනීමට නම් එම සක වර්ෂයට 78ක් එකතු කළ යුතු වෙනවා. ඒ ආකාරයට මෙම අභිලේඛනයේ දැක්වෙන කතික රජවරුන්ගේ 127 වන වර්ෂය යන පාඨයේ කතික රජවරුන්ගේ වර්ෂය යන්න සක රජවරුන්ගේ වර්ෂයට අනුරූප කරන ඩී.සී. සර්කාර් එහි කතික රජවරුන්ගේ වර්ෂය යන්න සක වර්ෂ ක්‍රමයට අනුරූප කොට එහි සඳහන් 127ට 78ක් එකතු කොට මෙම ධාතු නිදානය සිදු වූ කාලය විවහාර වර්ෂ 205ත් 206ත් අතර වූ බවට අදහසක් ඉදිරිපත් කොට තිබෙනවා. බටහිර ශස්ත්‍රප පාලකයන් අතර සිටි පළමු රුද්‍රසේන රජතුමා ක්‍රිස්තු වර්ෂ 200ත් 222ත් අතර කාලය තුලදී රාජ්‍ය පාලනය සිදු කළා. ඒ අනුව ඩී.සී. සර්කාර් ගෙනෙන මතය නිවැරදි නම් ක්‍රිස්තු වර්ෂ 200ත් 222ත් අතර රාජ්‍ය පාලනය සිදු කළ පළමුවෙනි රුද්‍රසේන රජුගේ රාජ්‍ය කාලයේ කතික රජවරුන්ගේ 127 වන වර්ෂය එනම් සකරාජ වර්ෂයට අනුරූප කිරීමෙන් ලබාගත් ක්‍රිස්තු වර්ෂ 205 206 යන වර්ෂය ඒ අතර පවතින නිසා මෙම ධාතු නිදානය සිදු වූ කාලයේ මෙම අභිලේඛනයේ සඳහන් වන ශ්‍රී රුද්‍රසේන නම් රජු පළමුවැනි රුද්‍රසේන රජු ලෙස ඩී.සී. සර්කාර් හඳුනාගනු ලබනවා. නමුත් වී.වී. මිරෂි ඊට වඩා වෙනස් මතයක් ඉදිරිපත් කරනවා. මිරෂි මෙහිදී කතික රජවරුන්ගේ වර්ෂ යන්න කාලචූරි වර්ෂ ක්‍රමයට ආදේශ කිරීම සිදු කරනවා. මෙම කාලචූරි වර්ෂ ක්‍රමය මධ්‍ය ඉන්දියාවේ මහාරාෂ්ට්‍රයේත් ගුජරාටයේත් සහ පසුව කාලචූරි රාජවංශයට අයත් රාජධානිවලත් භාවිතයට ගත් පුරාණ ඉන්දියාවේ භාවිත කළ වර්ෂ ක්‍රමයක්. එය ආරම්භ කළේ අභීර රජෙකු වූ ඊශ්වරසේන රජු විසින්. ඒ ආකාරයෙන් මෙම වර්ෂ ක්‍රමයේ ආරම්භය ක්‍රිස්තු වර්ෂ 248 දී හෝ ක්‍රිස්තු වර්ෂ 250 දී හෝ සිදු වූ බව විශ්වාස කෙරෙනවා. මෙම වර්ෂ ක්‍රමය අභීර රජෙකු වූ ඊශ්වරසේන විසින් ආරම්භ කළත් එය පසු කාලීනව ක්‍රිස්තු වර්ෂ 6 වන සියවසේ සිට කාලචූරි රාජවංශ මගින් ඉතා බහුලව භාවිතා කොට ඇති නිසායි එය කාලචූරි වර්ෂ ක්‍රමය ලෙස හඳුන්වනු ලබන්නේ. මෙම ධාතු නිදානය සිදු වූ කාලය පිළිබඳව ගවේෂණය කරන මිරෂි මෙම අංක 2 මංජුසාවේ සඳහන් වී ඇති කතික රජවරුන්ගේ වර්ෂය යන්න කාලචූරි ක්‍රමයට ගලපා ගැනීම සිදු කරනවා. මෙම දේව්නි මෝරි පුරාවිද්‍යාත්මක ස්ථානය
පිහිටා තිබෙන ගුජරාට් ප්‍රදේශයත් කාලචූරි වර්ෂ ක්‍රමය අතීතයේ භාවිතා කළ ප්‍රදේශයක්. ඒ අනුව මිරෂි මෙම අභිලේඛන පාඨයේ ඇති කතික රජවරුන්ගේ 127 වන වර්ෂයේදී යන පාඨයේ සඳහන් 127ට 248ක් එකතු කොට මෙම ධාතු නිධානයේ සිදු වූ කාලය ක්‍රිස්තු වර්ෂ 375 ලෙස මතයක් ඉදිරිපත් කොට තිබෙනවා. එසේනම් මිරෂි පවසන ආකාරයට ක්‍රිස්තු වර්ෂ 375 වර්ෂයේදී මේ ධාතු නිධානය සිදු වූයේ නම් මෙම අභිලේඛනයේ සඳහන් ශ්‍රී රුද්‍රසේන රජතුමා වෙනුවෙන් ආදේශ කළ හැකි රුද්‍රසේන නමින් යුතු රජ කෙනෙක් එම කාලයේදී එම ප්‍රදේශයේ පාලනය කළ යුතු වනවා. මේ පිළිබඳව විමසා බැලීමේදී අපට තුන්වන රුද්‍රසේන රජතුමා හමු වෙනවා. තුන්වන රුද්‍රසේන රජතුමා ක්‍රිස්තු වර්ෂ 348ත් 378ත් අතර කාලයේදී රාජ්‍ය පාලනය කළ බව සඳහන් වනවා. ඒ අනුව ක්‍රිස්තු වර්ෂ 375 යන වසර තුන්වන රුද්‍රසේන රජතුමාගේ රාජ්‍ය පාලන කාලයට අයත් වනවා. එසේනම් මේ අභිලේඛනයේ සඳහන් ශ්‍රී රුද්‍රසේන රජතුමා අන් කවරකුවත් නොව තුන්වන රුද්‍රසේන රජතුමා බවට අපට අවිවාදයෙන්ම සැලකිය හැකියි. මෙම මංජුසාවේ ඇති අභිලේඛනයේ පුරා අක්ෂර විද්‍යාත්මක ලක්ෂණත් ඒ වගේම එහි ඇති සම්භාව්‍ය සංස්කෘත භාෂාව යොදාගෙන ඇති ආකාරයත් ඒ වගේම මෙම අභිලේඛනයේ හමුවන ශාක්‍ය භික්ෂු යන වචනය සමකාලීනව යෙදී ඇති ආකාරයත් ඒ වගේම අනිකුත් භාෂා විද්‍යාත්මක ලක්ෂණත් මෙම ස්තූපයේ ගෘහ නිර්මාණාත්මක ලක්ෂණත් සියල්ල සැලකූ කල ඩී.සී. සර්කාර් පවසන පළවන රුද්‍රසේන රජුගේ කාලයට වඩා පසු කාලීන කාලයක මෙම ස්තූප ඉදිකොට මෙම ධාතු නිධානය සිදුකොට ඇති බව පිළිගැනීමට හැකි බව බොහෝ පර්යේෂකයන් මේ පිළිබඳව අදහස් දක්වමින් ඉදිරිපත් කොට තිබෙනවා. ඒ අනුව ඔවුන් පවසන්නේ බොහෝ විට මේ ධාතු නිධානය තුන්වන රුද්‍රසේන රජතුමාගේ හෝ එසේත් නැතිනම් ක්‍රිස්තු වර්ෂ 384 සිට 388 දක්වා රාජ්‍ය කළ හතරවන රුද්‍රසේන රජුගේ රාජ්‍ය කාලයට අයත් විය හැකි බවයි. නමුත් මිරෂි ඉදිරිපත් කොට ඇති කරුණු අනුව කතික රජවරුන්ගේ රාජ වර්ෂය යන්නත් කාලචූරි ක්‍රමයට ආදේශ කිරීමෙන් ලබාගත් වඩාත් සංගත මතවාදයට අනුව එය සිදු වූයේ දෙවන රුද්‍රසේන රජුගේ කාලයේ බව අපට වඩාත් සාධක සහිතව අනුමාන කළ හැකියි. එය එසේනම් මෙම උතුම් ධාතුන් වහන්සේලා නිදන් කොට තිබෙන්නේ ක්‍රිස්තු වර්ෂ 375 වන වර්ෂයේදී. එනම් සම්බුද්ධ පරිනිර්වාණයෙන් වසර 875කට පමණ පසුවයි මෙම උතුම් ධාතු නිධානය සිදු කරමින් මෙම ස්තූප කර්මාන්තය සිදුකොට තිබෙන්නේ. මිරෂිකී මෙම අදහස වැඩිදුරටත් සනාථ කරන නානක විද්‍යාත්මක දත්ත මෙම පුරාවිද්‍යා කැණීමෙන් හමු වී තිබෙනවා. මෙම අංක 2 ධාතු මංජුසාව හමු වූ ස්ථලයට යටින් එම පුරාවිද්‍යාත්මක කැණීමේදී කාසි පිර වූ මැටි බඳුනක් හමු වී තිබෙනවා. මේ කාසි පිර වූ මැටි බඳුනේ බටහිර ශස්ත්‍රප රාජවංශයට අයත් කාසි 8ක් තිබී තිබෙනවා. එම කාසි 8 සහිත මැටි බඳුන දේවනි මෝරි කැණීමේදී එම ස්තූපයේ ගඩොල් ස්තර අතර තිබූ ආකාරය දැන් ඔබට තිරේ දර්ශනය වනවා. එම මැටි බඳුන තුළ තිබී හමු කාසි පළවන රුද්‍රසේන, විශ්වසේන සහ රුද්‍රසිංහ යන රජවරුන්ගේ කාලයට අයත්. එම රජවරුන් රාජ්‍ය පාලනය සිදු කළ කාලය ක්‍රිස්තු වර්ෂ
200 සිට 313 දක්වා කාලාවලියකට ගොනු කළ හැකි. එම රජවරුන් 3 දෙනාගෙන් අවසානයේට රාජ්‍ය කළේ දෙවන රුද්‍රසිංහ රජතුමායි. ඔහුගේ රාජ්‍ය කාලය ක්‍රිස්තු වර්ෂ 305 සිට 313 දක්වා වූ බව සැලකෙනවා. ඒ අනුව පෙරකී අංක 2 ධාතු මංජුසාවට යටින් වූ පුරාවිද්‍යා ස්ථලයක තිබී හමු වූ මෙම කාසි සහිත මැටි බඳුනි ක්‍රිස්තු වර්ෂ 305 සිට 313 දක්වා රාජ්‍ය කළ දෙවන රුද්‍රසිංහ රජතුමාගේ කාලයට අයත් කාසි ඇතුළත්ව තිබීමෙන් ඩී.සී. සිරකාර මෙම ධාතු නිදානය පළමු රුද්‍රසේන රජුගේ කාලයට අයත් බවට සිදු කළ මතය ප්‍රතික්ෂේප කිරීමට අපට හැකියාව තිබෙනවා. එයට හේතුව පළමු රුද්‍රසේන රජු ක්‍රිස්තු වර්ෂ 200 සිට 222 දක්වා රාජ්‍ය පාලනය සිදුකොට තිබීමයි. යම් ආකාරයකට පළමු රුද්‍රසේන රජුගේ කාලයේදී මෙම ධාතු නිදානය සිදු වී නම් මෙම මැටි බඳුන තුළ දෙවන රුද්‍රසිංහ රජුගේ රාජ්‍ය කාලයට අයත් කාසි තිබී හමුවීමට අවකාශයක් නැහැ. එසේම මෙම පුරාවිද්‍යා කැණීම සිදු කළ පුරාවිද්‍යාඥයන් ස්වකීය කැණීම් වාර්තාවේදී මෙම ධාතු මංජුසාව සහ කාසි සහිත මැටි බඳුන හමුවන මෙම ස්තූපයේ මධ්‍ය ප්‍රදේශයේ පසුකාලීන මැදිහත් වීම සිදු වී නොමැති බවට කරුණු සඳහන් කොට තිබෙනවා. ඒ අනුව මෙම කාසි වලින් මතුවන කරුණු එනම් නානක විද්‍යාත්මක කරුණු සැලකූ කල මෙම ධාතු නිදානය සිදු වී තිබීමට ඉඩ ඇත්තේ දෙවන රුද්‍රසිංහ රජුගේ රාජ්‍ය කාලයේදී හෝ එම රාජ්‍ය කාලයට පසුවයි. එනම් මේ හමුවන පසුකාලීනම කාසිය ක්‍රිස්තු වර්ෂ 303ත් 313ත් අතර කාලයට අයිති. එසේනම් මෙම කාලයේ රාජ්‍ය කළේ රුද්‍රසිංහ නම් රජ කෙනෙකු නිසා ඔහු රුද්‍රසේන රජෙකු නොවන නිසා ඔහුට පසුව රාජ්‍ය කළ රුද්‍රසේන රජෙකුගේ රාජ්‍ය කාලයේදී මෙම ධාතු නිදානය සිදු කිරීමේදී ඒ වන විට සමකාලීනව භාවිතව තිබූ කාසි 8ක් මේ මැටි බඳුන තුල දමා ධාතු නිදානයට පෙර තැන්පත් කොට තිබූ බව ඉන් පැහැදිලි වනවා. ඒ අනුව මෙම ධාතු නිදානය ක්‍රිස්තු වර්ෂ 375 දී දෙවන රුද්‍රසේන රජුගේ කාලයේදී සිදු කළ බවට වී.වී. මිරෂි විසින් ඉදිරිපත් කරනු ලැබූ අදහස තව දුරටත් සනාථ වනවා. මෙම අංක 2 මංජුසාවේ තිබෙන අභිලේඛනයේ සැලකූ කල අපට හමුවන ඊ타ත්ම විශේෂ කරුණක් වන්නේ මෙම ධාතු නිදානය සහ මෙම චෛත්‍ය කර්මාන්තය එකල වාසය කළ භික්ෂූන් වහන්සේලාගේ මූලිකත්වයෙන් සිදු වූවක් බව එහි සඳහන් වීමයි. එහි විශේෂයෙන් ශාක්‍ය වංශික භික්ෂූන් 4 නමක් ගැන සඳහන් වනවා. චෛත්‍ය කර්මාන්තය සිදු කිරීමට මුල් වූ අග්නිවර්මන් සහ සුදර්ශන යන ශාක්‍ය වංශික හිමිවරුන්. ඒ වගේම එම ස්තූපය ඉදිකිරීමට උපදේශකත්වයේ සැපයූ පාශාන්තික සහ පද්ද යන ශාක්‍ය වංශික හිමිවරුන්. ඒ අනුව භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ඥාති පරම්පරාව වන ශාක්‍ය වංශයේ මුල් කොටගත් භික්ෂු පිරිස් ඒ කාලයේ වන විටත් එනම් සම්බුද්ධ පරිනිර්වාණයෙන් වසර 875ක් පමණ කාලයක් ගිවි යෑමෙන් අනතුරුවත් උතුරු ඉන්දියාවේ බටහිර ඉන්දියාවේ වාසය කොට ඇති බව මෙයින් කරුණු අනාවරණය වනවා. ඒ භික්ෂූන් වහන්සේලා ඊ타ත්ම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ උතුම් ධාතු නිදානය සිදු කළ බව පෙනෙනවා. එහිදී
මෙම උතුම් ධාතු නිදානයේ සිදු කිරීම සඳහා ඒ ධාතු මංජුසාව ඇනවුම් කිරීම සිදු කොට තිබුණේ මහාසේන නම් භික්ෂුව විසින්. මේ මහාසේන නම් භික්ෂුව ශාක්‍ය වංශික භික්ෂුවක් ලෙස සඳහන් වන්නේ නැහැ. මේ මහාසේන නම් භික්ෂුව මේ ධාතු මංජුසාව පූජා කිරීමෙන් සිදු කළ අරමුණ මෙම අභිලේඛනයේ ඊ타ත්ම මැනවින් සඳහන් වනවා. ඒ අනුව සුගතයන් වහන්සේ කෙරෙහි චිත්ත ප්‍රසාදයේ පතමින් ධර්මයේ සහ සංඝයාගේ සමෘද්ධිය කැමැතිව මෙම වටකුරු ධාතු මංජුසාව පූජා කළ බවයි එහි සඳහන් වන්නේ. මෙම අලංකාර ශෛලමය මංජුසාව තැනීම සිදු කොට තිබුණේ සේනගේ පුත්‍ර වූ වරාහ නම් පුද්ගලයා විසින්. මේ භික්ෂූන් වහන්සේලා 5 මෙම ආරාමේ වාසය කළ අනිකුත් භික්ෂූන් වහන්සේලාද සමග එක් වී අනිකුත් සදැහැති දායක කාරකාදීන් සමග එක් වී තථාගත බුදුරජාණන් වහන්සේ කෙරෙහි අප්‍රමාණ ශ්‍රද්ධා භක්තියකින් යුක්තව මේ උතුම් කරතවිය සිදු කොට ඇති බව මෙම ධාතු මංජුසාවේ සඳහන් අභිලේඛනයෙන් වඩාත් තහවුරු වනවා. මා පෙර සඳහන් කළ ආකාරයට එහි පළමු සංස්කෘත ගාථා පාඨයේ අදහස සර්වඥයන් වහන්සේට නමස්කාර වේවා, ජනයාට අනුකම්පා ඇති කරුණාව දරන ප්‍රඥාවෙන් ප්‍රභාවත් වූ පරවාද නැමැති අඳුර දුරු කළ සූර්යා බඳු සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා ලෙස සඳහන් කොට ඇති. එම පාඨයෙන් අපට පෙනෙන්නේ එම භික්ෂුන් වහන්සේලා තමන් වහන්සේලාගේ සිත් තුළ අප්‍රමාණ වූ බුද්ධානුස්සති සංඥාවකින් යුක්තව මෙම චෛත්‍ය කර්මාන්තයේ නියැලෙන්නට ඇති බවයි. අප මේ තවමත් සාකච්ඡා කරමින් සිටින්නේ මේ වන විට ශ්‍රී ලංකාවට වඩමවා තිබෙන දේවනි මෝරි කැණීමෙන් හමු වූ අංක 2 ශෛලමය ධාතු මංජුසාව පිළිබඳවයි. ඒ උතුම් ශෛලමය ධාතු මංජුසාව තුළ සිලින්ඩරාකාර හැඩයට නිර්මාණය කරන ලද තඹ ලෝහයෙන් නිර්මිත මංජුසාවක් තිබුණා. ඒ මංජුසාව තුළ රිදී මිශ්‍ර ලෝහයකින් තනවා රන් ආලේප කළ තවත් මංජුසාවක් තිබුණා. ඒ ඇතුළතම තිබූ රන් ආලේප කළ මංජුසාව තුළ ශාරීරික ධාතුන් වහන්සේලා තිබී හමු වුණා. ඒ අනුව ශෛලමය මංජුසාවේ දසබල ශරීර නිලය ලෙස සඳහන් කොට තිබූ දසබල සම්බුදුරජුන්ගේ ශාරීරික ධාතුන් වහන්සේලාට විවේක ස්ථානයක් ලෙස තැන වූ බව කියන ඒ ධාතු කරඬුවේ තැන්පත් දසබල වූ බුදුරජුන්ගේ ධාතුන් වහන්සේලා එම ඇතුළතම පිහිටි රන් ආලේපිත කරඬුවේ තැන්පත් කොට තිබුණේ. අංක 2 ශෛලමය මංජුසාව තුල තිබූ එම තඹ මංජුසාව සෙන්ටිමීටර 6ක විස්කම්බයෙන් සහ සෙන්ටිමීටර 4ක උසකින් යුතු සිලින්ඩරාකාර මංජුසාවක් ලෙසයි පැවතියේ. මෙම පුරාවිද්‍යාඥයන් කණ්ඩායම ඉතාමත්ම අසීරු ගැටලුවකට මුහුණ දෙන්නට වුණා. එම තඹ මංජුසාව ඉතාමත්ම තදින් මල බැඳීමට ලක් වී තිබීම එයට හේතුවයි. මේ තඹ භාජනයේ සිදු වී තිබූ මල බැඳීම නිසා එහි පියන හා එහි යට කොටස ඉතාමත්ම තදින් එකිනෙක හා ඇලී තිබුණා. ඒ අනුව මෙම තඹ මංජුසාව විවෘත කළ යුත්තේ කෙසේදැයි මේ පුරාවිද්‍යාඥයන් කණ්ඩායම සාකච්ඡා කරන්නට වුණා. එහිදී එය ඇතුළත තිබිය හැකි ඉතාමත්ම වටිනා, ඉතාමත්ම සංවේදී සහ ඉතාමත්ම පූජනීය ද්‍රව්‍ය පිළිබඳව සලකා මෙම තඹ
මංජුසා විවෘත කිරීම සූක්ෂම අයුරින් සිදු කිරීම පිණිස ඒ සඳහා වෑයම් කිරීමට පෙර මෙම මංජුසාව තුළ කුමන ආකාරයකට තිබෙන්නේදැයි දැනගැනීමේ වැදගත්කම පිළිබඳ අදහසක් ඔවුන් අතර සාකච්ඡාවට ලක් වුණා. ඒ අනුව ඔවුන් තීරණය කළේ මෙම තඹ මංජුසාව එක්ස්රේ පරීක්ෂණයකට ලක් කිරීමටයි. එක්ස්රේ පරීක්ෂාවක් සිදුකොට තඹ මංජුසාව තුළ කුමන ආකාරයකින් පවතින්නේදැයි දැනගෙන එයට අනුව එහි පියන විවෘත කිරීමේ කටයුතු සැලසුම් කිරීමට ඔවුන් සූදානම් වුණා. දැන් ඔබ තිරේ දකින්නේ ඔවුන් ඒ ආකාරයට එම තඹ භාජනයේ සිදු කළ එක්ස්රේ පරීක්ෂණයට අදාළ ඡායාරූපයයි. එම එක්ස්රේ ඡායාරූපයේ තඹ භාජනය තුළ තිබෙන ඕවලාකාර හැඩයෙන් යුතු මංජුසාවක් සහ එයින් වෙන් වී තිබෙන එම මංජුසාව වසා තිබූ ඊ හිසක හැඩයගත් එහි පියන දක්නට ලැබුණා. ඒ අනුව එම ඕවල් හැඩැති මංජුසාවේ තිබෙනා දෑ නොවිසිරෙන ආකාරයට මෙම තඹ මංජුසා විවෘත කිරීම සැලසුම් කළ යුතු වුණා. ඒ සඳහා තඹ මංජුසාවේ පියන සහ එහි යට කොටස අතර පවතින මල බැඳී තිබෙනා කොටස් ඉවත් කළ යුතුයි. ඒ සඳහා සාමාන්‍යයෙන් අනුගමනය කරන ක්‍රමවේද මෙහිදී අනුගමනය කිරීමට හැකියාවක් තිබුණේ නැහැ. යම් ආකාරයකට යම් රසායන ද්‍රව්‍ය ඒ සඳහා භාවිතා කරන්නේ නම් මෙම තඹ මංජුසාව ඇතුළත තිබෙන අනිකුත් ද්‍රව්‍යයන්ට හානි නොවන ආකාරයට සහ එම රසායන ද්‍රව්‍ය තඹ මංජුසාව ඇතුළට ගමන් නොකරන ආකාරයට තඹ මංජුසාව විවෘත කිරීම සැලසුම් කළ යුතු වුණා. ඒ සඳහා දීර්ඝ සාකච්ඡාවකින් අනතුරුව විද්‍යුත් රසායන විච්ඡේදන ක්‍රමයක් භාවිතා කිරීමට ඔවුන් තීරණය කළා. එම තඹ බඳුන ඇතුළත ඇති ද්‍රව්‍ය ඊ타මත්ම ආරක්ෂිතව එම රසායන ද්‍රව්‍යයත් සමග මිශ්‍ර නොවි ලබා ගැනීමට අවශ්‍යතාවය තිබූ නිසා ඔවුන් එහිදී අවධානය යොමු කළේ මෙම තඹ බඳුනේ යට කොටස සහ එහි පියන සවිවන ස්ථානයේ පවතින තඹ මල ඉවත් කිරීම පිළිබඳවයි. එහිදී එම පියනේ කෙළවර යටදාරය සහ තඹ මංජුසාවේ යට කොටස එකට සවි වී ඇති ස්ථානයේ පමණක් ඉලක්ක කොටගෙන තනුක සල්ෆියුරික් අම්ලය ගල්වන ලද කපු පුළුන් වැටියක් එම තඹ මංජුසාවට සවි කිරීම සිදු කළා. ඒ ආකාරයට එම තනුක සල්ෆියුරික් අම්ලය තඹ මංජුසාව ඇතුළට නොයන ආකාරයටයි පුළුන් වැටිය සවි කිරීම සිදු කළේ. ඒ ආකාරයට පුළුන් සහිත තනුක සල්ෆියුරික් අම්ලය භාවිතා කරමින් විද්‍යුත් රසායන විච්ඡේදන ක්‍රමයක් මගින් තඹ මල ඉවත් කිරීමට ඔවුන් උත්සාහ කළා. ඒ ආකාරයෙන් තනුක සල්ෆියුරික් අම්ලය ගල්වන ලද පුළුන් වැටිය පළමු අවස්ථාවේදී මිනිත්තු 15ක් තඹ භාජනයේ පියනේ කෙළවර තැන්පත් කොට තැබුවා. එය ඔවුන් සිදු කළ ආකාරය පිළිබඳ ඡායාරූපයක් මේ වන විට ඔබට තිරයේ දිස්වනවා. මිනිත්තු 15ක් ගත වූ පසු පළමු පුළුන් වැටිය ඉවත් කොට ඉන්පසුව එම ප්‍රදේශයේ ඉතා හොඳින් ප්‍රවේශමින් පිරිසිදු කොට ඉන් අනතුරුව දෙවන වතාවටත් තනුක සල්ෆියුරික් අම්ලය තෙත් කරන ලද පුළුන් වැටියක් ඒ ආකාරයටම ගල්වා විනාඩි 15කට පසුව එයද ඉවත් කොට යලිත් එම ප්‍රදේශය හොඳින් පිරිසිදු කොට තුන්වෙනි වතාවේද තනුක සල්ෆියුරික් අම්ලය ගැල්ලූ පුළුන් වැටියක් තැන්පත් කොට එම විද්‍යුත් රසායන විච්ඡේදන ක්‍රමය අනුගමනය කොට අවසානයේදී විනාඩි 15කට පසුව පුළුන් වැටිය යලිත් ඉවත් කොට ඊ타මත්ම ප්‍රවේශමින් පිරිසිදු කිරීම සිදු කළ විටදී පහසුවෙන් එම තඹ භාජනයේ පියන බුරුල් වී විවෘත වීම සිදු වුණා.
මෙම පුරාවිද්‍යාඥයන් කණ්ඩායම පවසන ආකාරයට එක්ස්රේ ඡායාරූපයේ ඔවුන් යම් ආකාරයකට ඇතුළත පවතින ඒ ඕලාකාර වූ මංජුසාවත් එහි පියනත් දුටුවේද ඒ අයුරෙන්ම එහි ද්‍රව්‍ය කිසිදු අයුරකින් විසිරීමකට පත් නොවී තිබෙන ආකාරයෙන් එහි අන්තර්ගතය අධ්‍යයනය කිරීමට ඔවුනට අවස්ථාව ලැබුණු බව ඔවුන් එම පරීක්ෂණ වාර්තාවේ සඳහන් කොට තිබෙනවා. මේ ආකාරයට තඹ මංජුසා විවෘත කළ පසු එය තුළ රිදී මිශ්‍රිත ලෝහයකින් නිර්මාණය කොට රන් ආලේප කොට තිබූ මංජුසාවත් එහි පියනත් එමෙන්ම ඉතා කුඩා රෙදි කැබලි බණ්ඩල 5කුත් ඒ තුල තිබී සොයාගනු ලැබුවා. එම රන් මංජුසාව තුල තිබූ දෑ නොවිසිරී ඒ ආකාරයෙන්ම පැවතුන බවත් එම රන් මංජුසාව තුල පූජනීය වූ අලු සහ දස බලධාරී වූ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උතුම් ධාතුන් වහන්සේලාත් තැන්පත්ව තිබූ බව එම පරීක්ෂණ වාර්තාවේ සටහන් කොට තිබෙනවා. මේ දිනවල ශ්‍රී ලංකා රජයත් ඉන්දියානු රජයත් එක් වී ශ්‍රී ලංකාවට වඩමවා ගංගාරාම විහාරස්ථානයේදී වන්දනාවට පාත්‍ර කොට ඇති ඒ උතුම් ධාතුන් වහන්සේලා වන්නේ මේ රන් මංජුසාවේ තිබූ ධාතුන් වහන්සේලායි. එම ධාතුන් වහන්සේලා සහ එම පූජනීය අලු ආදිය ඒ ආකාරයෙන්ම ඊ타මත්ම මැනවින් සැකසූ වීදුරු භාජනයක අඩියට කපුපුරුන් පුරවා ඒ මත තැන්පත් කොට ඒ තුල රික්තයක් නිර්මාණය වන ආකාරයට සකස් කොට එම වීදුරු භාජනය වසා එම ධාතුන් වහන්සේලා ඊ타මත්ම මැනවින් ආරක්ෂාකාරීව පවතින ආකාරයට එම පුරාවිද්‍යා පරීක්ෂකයන් විසින් තැන්පත් කිරීම සිදු කොට තිබෙනවා. ඔබ ධාතුන් වහන්සේලා වන්දනා කිරීමේදී ඔබට එම වීදුරු මංජුසාව තුලින් උතුම් ධාතුන් වහන්සේලාත් අලු ආදියත් දැක බලා වන්දනාමාන කරගත හැකි. එහි යටින්ම තිබෙන්නේ මා කලින් සඳහන් කළ පුළුන් ස්තරයයි. එම පුළුන් ස්තරයට ඉහළින් මෙම කැණීමේදී මංජුසාවේ තිබී හමු පූජනීය අලු සහ දස බලයන් වහන්සේගේ උතුම් ධාතුන් වහන්සේලා තැන්පත් කොට තිබෙනවා. එම උතුම් ධාතුන් වහන්සේලා සිත් පුරා දකිමින් උතුම් සම්බුදු ගුණ මෙනෙහි කරමින් වන්දනාමාන කිරීමේ දුර්ලභ අවස්ථාවයි ඔබට හිමි වී තිබෙන්නේ. ඒ වගේම මෙම ධාතුන් වහන්සේලා සමගින් ඔබට ධාතුන් වහන්සේලා තැන්පත්ව තිබූ රන් මංජුසාව තැන්පත්ව තිබූ තඹ මංජුසාවත් දැක බලා ගැනීමට අවස්ථාව ලැබීමට ඉඩ තිබෙනවා. මෙම රන් මංජුසාව සමග තිබී හමු වූ කුඩා රෙදි බණ්ඩල 5 බොහෝ විට සුවඳ කවා එම උතුම් ධාතුන් වහන්සේලාට සුවඳ පූජාවක් ලෙස තැන්පත් කළ සුවඳ කැවූ රෙදි බණ්ඩල වීමට ඉඩ තිබෙනවා. මෙම අසිරිමත් වූ දේවනි මෝරේ උතුම් බෞද්ධ විහාර සංකීර්ණය පිළිබඳවත් එහි චෛත්‍ය ස්ථානය පිළිබඳවත් ඒ ආශ්‍රිත පුරාවිද්‍යාත්මක නටබුන් පිළිබඳවත් තවත් බොහෝ දේ සඳහන් කිරීමට තිබෙනවා. නමුත් මේ මොහොතේදී අපට වැදගත් වන්නේ මේ උතුම් ධාතුන් වහන්සේලාගේ විස්තරය දැන ගැනීම නිසා මා සිතන්නේ අප ප්‍රමාණවත් පරිදි ඒ ධාතු විස්තරය ඔබට පවසන්නට මේ ආකාරයෙන් උත්සාහ කළේ මේ උතුම් දේවුනි මෝරි ධාතුන් වහන්සේලා ගැන බොහෝ විට ශ්‍රී ලංකාවේ බොහෝ දෙනෙක් නොදන්නා නිසා. මේ ගැන කතා කරන බොහෝ දෙනෙක් මේ කැණීම් වාර්තා සහ පරීක්ෂණ පත්‍රිකා අධ්‍යයනය කොට නොමැති බව පෙනී ගිය නිසායි විශේෂයෙන්ම මේ ගැන මේ ආකාරයෙන් ඔබ වෙත කරුණු පැහැදිලි කොට දෙන්නට අප අදහස් කළේ.
මෙම දේවනි මෝරී විහාර සංකීර්ණය ඉතාමත්ම විශාල විහාර සංකීර්ණයක්. අංක 2 ධාතු මංජුසාවේ අප සාකච්ඡා කළ පරිදි එහි තිබූ අභිලේඛනයේ සඳහන් වනවා මෙම ධාතු ස්තූපය, මේ මහා ස්තූපය තනවනු ලැබුවේ එහි මහා විහාරය ආශ්‍රිතව බව. එනම් එම ස්ථානයේ අතීතයේ මහා විහාරයක් තිබී තිබෙනවා. ඒ මහා විහාරයේ චතුස්සාලා ක්‍රමයට නිර්මාණය කරන ලද විහාරයක් සහ තවත් විහාර කිහිපයකුත් ඒ වගේම තවත් කුඩා පරිවාර ස්තූප කිහිපයකුත් තිබී පුරාවිද්‍යා කැණීම්වලදී හමු වුණා. මෙම පුරාවිද්‍යාඥයන් කණ්ඩායම එම විහාර සංකීර්ණවලත් පුරාවිද්‍යා කැණීම් සිදු කළා. එහි තිබූ පුරාවිද්‍යාත්මක අවශේෂ අතර චෛත්‍ය ශාලාවක නටබුන්ද හමු වී තිබෙනවා. මෙහි එම මහා ස්තූපය නිර්මාණය කොට තිබුණේ මණ්ඩප දෙකක් මත වැඩ සිටින ආකාරයටයි. මේ ආකාරයට මණ්ඩප දෙකක් මත චෛත්‍යයක් පිහිටන ආකාරයට සිදු කරන ලද චෛත්‍ය කර්මාන්ත ගන්ධාර කලා සම්ප්‍රදායේ සහ 3 වන සහ 4 වන සියවස් වලට අයත් බටහිර දෙකෑන් ප්‍රදේශයේ ගල් පර්වත සාරා ඉදිකල බෞද්ධ ආරාම සංකීර්ණ තුල ඇති ස්තූප ආකෘතිවල අපට දකින්නට පුළුවන්. ඒ අනුව මෙම ස්තූපය ක්‍රිස්තු වර්ෂ 375ට අයත් බවට ඉදිරිපත් කොට තිබූ අදහස. එනම් මෙම ස්තූපය 4 වන සියවසේට අයත් බවට මතු කොට තිබූ අදහස එම පුරාණ ගෘහ නිර්මාණාත්මක ලක්ෂණ සමග සසඳීමේදීද තවදුරටත් සනාථ වනවා. එම්.එස්. බරෝඩා විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා අධ්‍යයන අංශයේ කෞතුකාගාරයේ මෙම ස්තූපය කෙසේ තිබුණාද යන්න පෙනෙන ආකාරයට ඔවුන් විසින් නිර්මාණය කරන ලද ආකෘතිය දැන් ඔබට තිරේ දර්ශනය වෙනවා. මෙම ස්තූපය ආශ්‍රිතව සිදු කරන ලද කැණීමේදී බුදු පිළිම වහන්සේලා 26 නමක් හමු වී තිබෙනවා. එම බුදු පිළිම වහන්සේලාගෙන් බුදු පිළිම වහන්සේලා 12 නමක් කිසිදු හානියකට ලක් නොවි ඒ ආකාරයෙන්ම අපට අදද දැකගත හැකි ආකාරයට ආරක්ෂා වී තිබුණා. එයින් ඉතිරි බුදු පිළිම වහන්සේලා 14 කැබලි වලට කැඩී ඇති ආකාරයෙන්යි හමු වී තිබෙන්නේ. එයින් පිළිම වහන්සේලා 8 නමක් එම ස්තූප ගර්භයේ ඇතුළත ගඩොල් අතර තැන්පත් කොට තිබී හමු වී තිබෙනවා. අප ධාතුන් වහන්සේලා ධාතු මංජුසාවන්හි බහා සෑරජානන් වහන්සේගේ ගර්භයේ තැන්පත් කරන්නේ යම් ආකාරයකටද ඒ ආකාරයට උද්දේශික චෛත්‍යයක්සේ සලකා මෙම ප්‍රතිමා වහන්සේලා 8 නම සෑරජානන් වහන්සේගේ ගර්භය තුල ඒ ගඩොල් අතර තැන්පත් කොට තිබෙන්නට ඇති බවට සැලකිය හැකියි. දැන් ඔබට තිරේ දිස්වන්නේ එම උතුම් පිළිම වහන්සේලා එම පුරාවිද්‍යා කැණීමේදී ගඩොල් අතර තිබී හමු ආකාරය. අනිකුත් පිළිම වහන්සේලා එම ස්තූපයේම බාහිර සැරසිලි ලෙස හෝ එසේත් නැතිනම් පූජා පිණිස සදහැවතුන් විසින් තැන්පත් කරන ලද ඒවා බවට සැලකෙනවා. මෙම සියලුම පිළිම වහන්සේලා ටෙරාකොටා ක්‍රමයට නිර්මාණය කොට තිබෙනවා. එනම් මෙටි භාවිතා කොටයි මෙම ප්‍රතිමා වහන්සේලා නිර්මාණය කොට තිබෙන්නේ. මෙම පිළිම වහන්සේලා නිර්මාණයට යොදා ගන්නා ලද මෙටි ඒ දේවනි මෝරී නිම්නය මැදින් ගලන ඒ ආසන්නයෙන් ගලන මිශ්වෝ නදියේ ඉවුරුවල ඇති මෙටි තැන්පතු වලින් ලබා ගන්නට ඇති බවට සැලකෙනවා. මෙම පිළිම වහන්සේලාගෙන් ඇතැම් පිළිම වහන්සේලාගේ ශීර්ෂය හිස කොටස අච්චුවක් ආධාරයෙන් නිර්මාණය කොට ඇති බවත් ශරීරයේ කොටස මෙටි ඍජුව භාවිතා කොට දෑතින් නිර්මාණය කොට ඇති බවටත් සාධක අපට දැකගත හැකියි. ඒ ආකාරයෙන් හිස අච්චුවක් භාවිතයෙන් නිර්මාණය කොට ඇති පිළිම වහන්සේලාගේ ශීර්ෂය බොහෝ විට ශරීරයෙන් වෙන් වී හමු වී තිබෙන්නේ. එම ඇතැම් ශීර්ෂවල යට කොටසේ එම
ශීර්ෂයේ සවි කළ ශරීරයේ කොටස්ද ඒ ආකාරයෙන්ම ශීර්ෂයත් සමග ගැලවි කැඩී තිබෙන ආකාරය නිරීක්ෂණය කළ හැකියි. මේ ආකාරයෙන් හමුවන ටෙරාකොටා බුදු පිළිම ගන්ධාර සහ මතුරා කලා සම්ප්‍රදායන්ගේ සම්මිශ්‍රණයක් ලෙසයි කලා ඉතිහාසඥයන් සලකනු ලබන්නේ. ඔබ දැන් දකින දේවනි මෝරේ පුරාවිද්‍යා ස්ථානයෙන් හමු වූ මේ බුදු පිළිම වහන්සේගේ ශීර්ෂයේ කේශ කලාපය තරංගාකාර ආකාරයට නිර්මාණය කොට තිබෙන ආකාරය දෙස හොඳින් බලන්න. දැන් තිරයේ දිස්වෙන ගන්ධාර සම්ප්‍රදායට අයත් ඇෆ්ගනිස්තානයේ කාබුල් කෞතුකාගාරයේ තැන්පත් කොට ඇති මේ සම්බුද්ධ ප්‍රතිමා ශීර්ෂයේ තරංගාකාර කේශ කලාපය හොඳින් නිරීක්ෂණය කරන්න. දේවනි මෝරේ පුරාවිද්‍යා ස්ථානයෙන් හමුවන ප්‍රතිමා වහන්සේලාගේ ශීර්ෂයේ තරංගාකාර කේශ කලාපයත් ගන්ධාර සම්ප්‍රදායේ ප්‍රතිමාවල හමුවන තරංගාකාර කේශ කලාපයත් එකම ආකාර බව ඒ අයුරින් නිරීක්ෂණය කළ හැකි. දැන් තිරයේ දිස්වන දේවනි මෝරේ පුරාවිද්‍යා ස්ථානයෙන් හමු වූ ප්‍රතිමා වහන්සේගේ එම ප්‍රතිමා වහන්සේ පිහිටුවා ඇති තනි නෙළුම් පෙති පේලියක් සහිත ආසනයේ දෙස බලන්න. ඒ අයුරින්ම දැන් තිරයේ දිස්වෙන පාකිස්තානයේ තක්ෂිලා කෞතුකාගාරයේ තැන්පත් කොට ඇති ගන්ධාර සම්ප්‍රදායට අයත් ධර්මචක්‍ර මුද්‍රාවෙන් යුතු මේ ප්‍රතිමා වහන්සේගේ එම ප්‍රතිමා වහන්සේ පිහිටුවා ඇති තනි නෙළුම් පෙති පේලියකින් යුතු ආසනයේ දෙස බලන්න. එසේම දැන් තිරයේ දිස්වන දේවනි මෝරේ සම්බුද්ධ ප්‍රතිමාවේ සම්බුද්ධ චීවරයට ඇතුළතින් ඇති ඇතුළු චීවරයක් කැටයම් කොට ඇති ආකාරය හොඳින් නිරීක්ෂණය කරන්න. ඒ අයුරෙන්ම ගන්ධාර සම්ප්‍රදායට අයත් දැන් තිරයේ දිස්වන මේ ප්‍රතිමා වහන්සේගේ සම්බුද්ධ චීවරයට ඇතුළතින් තවත් ඇතුල් චීවරයක් කැටයම් කොට ඇති ආකාරය බලන්න. මේ ආකාරයෙන් ගන්ධාර කලා නිර්මාණ සම්ප්‍රදාය තුළ සම්බුද්ධ ප්‍රතිමා නිර්මාණය කිරීමේදී හමුවන ලක්ෂණ ගණනාවක් දේවනි මෝරේ සම්බුද්ධ ප්‍රතිමා වහන්සේලා තුලත් අපට පවතින ආකාරය නිරීක්ෂණය කළ හැකියි. ඒ වගේම මෙම පුරාවිද්‍යා කැණීමෙන් විවිධ වර්ගවලට අයත් මැටි භාජන අවශේෂ ඒ වගේම විවිධාකාරයෙන් කැටයම් කරන ලද ටෙරාකොටා නිර්මාණවල අවශේෂ විවිධ ලෝහ භාණ්ඩවල අවශේෂ ආදී මානව කෘති 100,000 ගණනක් හමු වී තිබෙනවා. එයින් මෙම පුරාවිද්‍යා ස්ථානය අතීතයේ පැවති ආකාරය ගැන යම් අදහසක් අපට ඇති කරගත හැකි. ඔබ දකින්නේ එම දේවනි මෝරේ බෞද්ධ විහාර සංකීර්ණයේ සිදු කළ පුරාවිද්‍යා කැණීමෙන් සොයාගත් මානව කෘතිවලින් කොටසක් පමණයි. මේ සියලු කරුණු සලකා කලා ඉතිහාසඥයන් පෙන්වා දෙන්නේ දේවනි මෝරේ ප්‍රතිමා වහන්සේලා ගන්ධාර සහ මතුරා කලා සම්ප්‍රදායන්ගේ සම්මිශ්‍රණයක් ලෙස නිර්මාණය වී ඇති බවයි. මෙයින් වසර 1650කට පමණ පෙර බටහිර ඉන්දියාවේ ඒ සුන්දර නිම්නයේ ඊ타මත්ම මැනවින් ශ්‍රද්ධාවෙන් යුක්තව එකල වාසය කළ භික්ෂූන් වහන්සේලා සහ උපාසක උපාසිකාවන් එක්ව ගොඩනැගූ දේවනි මෝරේ නමින් වර්තමානයේ හඳුන්වන ඒ උතුම් බෞද්ධ විහාරස්ථානය උතුම් සර්වඥ ධාතුන් වහන්සේලා දරනා සෑරජානන් වහන්සේ නමක්ද සහිතව කොතරම් විරාජමානව තිබෙන්නට ඇද්දැයි ඔබට දැන් සිතාගත හැකියි.
මේ විස්තර මේ ආකාරයෙන් ශ්‍රවණය කරන විට ඇතැම් විට ඔබට මාත් යම් දිනක ඉන්දියාවට ගමන් කරන යම් දවසක් වේ නම් එබඳු දිනයක මේ දේව්නි මෝරි බෞද්ධ විහාර සංකීර්ණයට ගොස් දැක බලා වන්දනා කරන්නට ඇතනම් කියන සංඥාව අදහස ඇති වූවා වන්නට පුළුවන්. නමුත් එය ඒ ආකාරයෙන් සිත්සේ සිදු කිරීමට අපට මේ වන විට අවකාශ නොමැති බව කනගාටුවෙන් නමුත් සඳහන් කළ යුතුයි. ඊට හේතුව මෙම පුරාවිද්‍යා කැණීම 1959-60 වර්ෂවලදී ආරම්භ වී 1963-65 අතර කාලයේදී අවසන් වූ පසු ගුජරාට් රජය මගින් අප මෙම වැඩසටහනේ මුලින්ම සඳහන් කළ මේ නිම්නයේ බටහිර දෙසට වන්නට ඇති මීටර් 150කින් පමණ යුතු ඒ ගංගාව බැහැරට ගමන් කරන ඒ විවරය වේල්ලකින් වසා බැම්මක් ඉදිකොට මෙම නිම්නයම මේ වන විට මධ්‍යම ප්‍රමාණයේ ජලාශයක් බවට පත්කොට තිබීමයි. එම ජලාශය ඒ ආකාරයෙන් ඉදිකිරීමට පෙර ශ්‍රී ලංකාවේ නාලන්දා ගෙඩිගය යලිත් වෙනත් ආරක්ෂිත ස්ථානයක ස්ථාපනය කළාක් මෙන් මෙම දේවුන මෝරි පුරාවිද්‍යාත්මක ස්ථානය මෙම ස්තූපය ඇතුළත් විහාර සංකීර්ණය වෙනත් ස්ථානයක සංරක්ෂණ ක්‍රමෝපායන් භාවිතා කොට ස්ථාපනය කිරීමට එම ඉන්දීය පුරාවිද්‍යාඥයන්ට අවකාශ ලැබෙන්නේ නැහැ. ඒ සඳහා ඔවුන් සැලසුම් කළ බවක් අපට සඳහන් වන්නේ නැහැ. එනිසා මෙම උතුම් බෞද්ධ විහාර සංකීර්ණය මේ වන විට එම ජලාශයේ ජලතලයෙන් වැසී පවතිනවා. නමුත් අදටත් එම ජලාශයේ ජලතලයේ මත එක් ස්ථානයක ඉහළට මතු වූ කණුවක් තිබෙනවා. මේ කණුව ස්ථාපනය කොට තිබෙන්නේ එම චෛත්‍යරාජානන් වහන්සේ සහ එම මහා විහාරය තිබූ තැන බවයි සඳහන් වන්නේ. අදටත් එම ස්ථානයට ගමන් කරන බෞද්ධයන් ඔරුවක හෝ බෝට්ටුවක නැගී එම ස්ථානයට ගමන් කොට එම කණුවේ බෞද්ධ කොඩියක් පළඳා වන්දනා කිරීම සිදුවනවා. ඒ ආකාරයෙන් එම විහාර සංකීර්ණය මුළුමනින්ම යට වී ගියත් පුරාවිද්‍යා කැණීම මගින් මතු කොටගත් මානව කෘති එම ධාතු මංජුසා සහ සම්බුද්ධ ප්‍රතිමා වහන්සේලා ඇතුළු සියලු මානව කෘති අදටත් MS බරෝඩා විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා අධ්‍යයන අංශයේ පුරාවිද්‍යා කෞතුකාගාරය තුල ඔබට දැක බලා ගැනීමට අවකාශ සලසා දී තිබෙනවා. ඒ උතුම් ධාතුන් වහන්සේලා පමණක් විශේෂයෙන් සකස් කළ ආරක්ෂිත කුටියක තැන්පත් කොට තිබෙනවා. කෙසේ නමුත් ඒ උතුම් ධාතුන් වහන්සේලා ඔබට දැන් ශ්‍රී ලංකාවේදී ඒ උතුම් ශෛලමය මංජුසාවත් ඒ වගේම තඹ මංජුසාවත් සමගින් දැක බලා සිත්සේ වන්දනා කර ගැනීමට අවකාශ සැලසී තිබෙනවා. ඉතින් මේ විස්තරය ශ්‍රවණය කළ ඔබ අතීතයේ දඹදිව් තලයේ සම්බුදු දහම කොතරම් හොඳින් මුල් බැසගෙන තිබුණේ දැයි හොඳින් විමසා බලන්න. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ලක්දිව උපත ලැබූ බව සඳහන් කරමින් මේත කාලයේ පැතිර යන විවිධ දුර්මතයන්ට දඹදිව් තලයේ හොඳින්ම ස්ථාපිතව තිබූ මෙබඳු උතුම් විහාර සංකීර්ණවල අවශේෂ ඉතාමත්ම හොඳ පිළිතුරක් සපයනවා. දඹදිව් තලයේ අතීතයේ බුදුසසුන මුල් කොට තිබූ ඒ උතුම් ශ්‍රී විභූතියත් සිහිපත් කරගෙන කොළඹ ගංගාරාම විහාරස්ථානයට පැමිණ ඔබත් ඒ දැකීමට දුර්ලභ වූ දේව්නි මෝරි උතුම් සර්වඥ ධාතුන් වහන්සේලා නිත්පුරා දැකිමින් වන්දනා කරන්න. මේ උතුම් ධාතුන් වහන්සේලා මහජන වන්දනාවකට මේ ආකාරයෙන් දඹදිව හෝ ඉන් බැහැරට වඩමවන පළවන අවස්ථාව මෙයයි. ඒ නිසා
වසර 100 ගණනකට පසුව එම ස්ථානයේ නටඹුන් වීමෙන් අනතුරුව මේ ආකාරයෙන් උතුම් ධාතුන් වහන්සේලා වන්දනාමාන කිරීමට අපට ලැබුණු මේ අවස්ථාව මගහැර ගන්න එපා. මීට අවුරුදු 2650කට පෙර ඒ ශාක්‍ය භික්ෂූන් වහන්සේලා 4 නමත් අනිත් භික්ෂූන් වහන්සේ එකල ඒ ප්‍රදේශයේ සිටි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා යන සිව්වනත් පිරිසත් නිත්පුරා දකිමින් තැන්පත් කළ ඒ උතුම් සර්වඥ ධාතුන් වහන්සේලා යලිත් නිත්පුරා දකිමින් සම්බුදු රජාණන් වහන්සේ ගැන අප්‍රමාණ ශ්‍රද්ධාවක් උපදවාගෙන ඔබත් උතුම් ධාතුන් වහන්සේලා වන්දනා කරන්න. ධාතුන් වහන්සේලා වන්දනා කිරීමට ඔබ පෝලිම්වල සිටිනා විට වෙනත් නොයෙක් දේ ගැන ඔබේ කල්පනාව පවත්වන්නේ නැතිව ඒ සුගත තථාගත වූ සියලු කෙලෙසුන් දුරු කළ අපගේ ශාස්ත්‍රුන් වහන්සේගේ උතුම් සම්බුදු ගුණම සිහි කරන්න. මේ උතුම් ධාතු නිදානේ සිදු කළ භික්ෂුන් වහන්සේලා නොයෙක් ආකාරයෙන් බුදුරජාණන් වහන්සේව වර්ණනා කරමින් ඒ ධාතු මංජුසාවේ තැබූ සටහන යලිත් සිහි කරන්න. ඒ ධාතු මංජුසාවේ සටහන් ආකාරයටම උතුම් පටිච්ච සමුප්පාද ධර්මයේද ඔබ ධාතු වහන්සේලා වන්දනා කිරීමට පෝලින්වල සිටිනා විට සිහි කරමින් ජීවිතයේ හට ගැනීම වෙනසීම මුල් කොට ඇති ඒ අනිත්‍ය ධර්මතාවයේ පිළිබඳවත් ඔබගේ මානසිකාරයේ පවත්වන්න. කිසිම දෙයකින් සිත දූෂණය වීමට ඉඩ නොතබා ඔබේ දෑතින් මල් මිටක්ගෙන උතුම් ධාතුන් වහන්සේලා වන්දනා කරන්න. අතීතයේ ඒ ධාතු නිදානේ තිබී හමු අයුරෙන්ම ඔබට හැකියාවක් වෙතොත් පිරිසිදු රෙදි කඩක් සුවඳ කවා එය කුඩා රෙදි බණ්ඩලයක්සේ සකසා එම සුවඳ මේ උතුම් ධාතුන් වහන්සේලාට ඔබ උතුම් ධාතුන් වහන්සේලා වන්දනා කරන මොහොතේ පූජා කරන්න. පින්වතුනි, මේ ලැබූ දුර්ලභ අවස්ථාව මගහැර ගන්න එපා. ඔබ සියලු දෙනාටම අප සියලු දෙනාටම ඒ උතුම් ධාතුන් වහන්සේලා වන්දනා කරමින් බොහෝ පින් රැස් කරගෙන සසර දුක් ගෙවාලන උතුම් පුණ්‍ය සම්පත්තියක් රැස් කර ගන්නට වාසනාව ලැබේවා. සියලු දෙනාටම ශ්‍රීමත් ලලාට ධාතුන් වහන්සේගේද උතුම් කේශ ධාතුන් වහන්සේලාගේද සේරුවිල මංගල මහා සෑරජුන්ගේද ආශිර්වාදේ ලැබේවා. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.